ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. ඉතින් අදත් මගේ channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ගුලාබ් ජාමුන් කියන්නේ රසවත් රස කැවිල්ලක්නේ. ඉතින් ඒ රෙසිපි එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඉතින් අද බලමු අපි ගුලාබ් ජාමුන් හදන්නේ කොහොමද කියලා. මුලින්ම රුලම් මේස හැඳි 3ට වතුර මේස හැඳි 2ක් දාගෙන විනාඩි 5ක් 10ක් පෙඟෙන්න තියන්න. මේ පිටි මිශ්‍රණය හදන්න මුලින්ම කිරි පිටි, පාන් පිටි, බේකින් පවුඩර් අපි කලින් පොඟවගත්ත රුලන් ටිකද දාලා හොඳින් මිශ්‍ර කරන්න. මේ පිටි මිශ්‍රණය ටිකෙන් ටික කිරි දාගෙන soft dough එකක් වෙන විදිහට අනා ගන්න. මේ පිටි මිශ්‍රණයට ඔයාලා ඔයිල් හරි ගිතෙල් හරි දිය කරගත්තු බටර් හරි එකතු කරන්න. මම එකතු කරගත්තේ ඔයිල් එකතු කරලා soft dough එකක් වෙන විදිහට අනා ගන්න. මේ අනාගත්තු මිශ්‍රණය වහලා විනාඩි 20ක් තියාගන්න. ගුලාබ් ජාමුන් එකට අවශ්‍ය sugar සිරප් එක හදාගමු. ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන සිරප් එක හදාගන්න. මේකට ඔයාලා සීනි, වතුර, රෝස් එසන්ස්, දෙහි යූෂ, cardmom දාගන්න. මේකට අවශ්‍ය ප්‍රමාණ මම වීඩියෝ එකේ ඉස්සරහින් සඳහන් කරලා තියෙනවා. විනාඩි 10ක් විතර යද්දී මේ sugar සිරප් එකට ඔයාලා ලුණු ස්වල්පයක් එකතු කරගන්න. සීනි ටික වතුරට හොඳින් මිශ්‍ර වෙනකන් හොඳින් ඇඳි ගන්න. මේ සිරප් එක දැන් මම හදලා ඉවරයි. මට මේ සිරප් එක හැදෙන්න විනාඩි 20ක වගේ කාලයක් ගියා. මේ තියෙන්නේ අපි කලින් හදාගත්තු පිටි මිශ්‍රණය. මේකෙන් පොඩි කෑලි වලට කඩලා ඒවෙන් පොඩියට සාමාන්‍ය ප්‍රමාණයට මේ පෙන්නන විදිහට ඔයාලා බෝල හදාගන්න. අපි දැන් හදාගත්තු ගුලාබ් ජාමුන් ටික රන්වන් පාට වෙනතුරු බද ගන්න ඕනේ. මේකට ප්‍රමාණවත් තරම් තෙල් ඕනේ. මධ්‍යම ගින්දරේ බෙද ගන්න. අපි දැන් ගුලාබ් ජාමුන් ටික බෙදගෙන ඉවරයි. කලින් හදාගත්තු සීනි සිරප් එකට දාලා පැය 2ක් 3ක් වහලා තියන්න. ඉතින් ඔයාලා මේ ගුලාබ් ජාමුන් එක රත් කරලා හරි කූල් කරලා හරි ඔයගලන්ට කැමති විදිහකට අමුත්තන්ට පිළිගන්නන්න පුළුවන්. ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා.
මේ වගේ රසවත් රෙසිපි එකක් කරන් ලස්සන වීඩියෝ එකකින් නැවත ඔයාලව හමු වෙන්නම්. එතකන් ඔයාලට බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න.